හායි කොහොමද? ඉතින් ඔන්න අලුත් වීඩියෝ එකක් අරන් ආවා ඔයගොල්ලෝ ගාවට. ඔයගොල්ලෝ දන්නවා මම පහුගිය වීඩියෝ දෙක තුනකට කලින් මම කරා පීරියඩ් හැදුනම නැත්තම් ගෑනු ළමයෙක්ට ඔසප් වීම සිද්ධ වුණාම මොන වගේ පෑඩ්ස්ද පාවිච්චි කරන්න ඕනේ? ඒත් එක මේ කාලේ කොහොමද අපි ඒ අවර ප්‍රදේශයන් පිරිසිදු තියාගන්නේ? මේ වගේ ගොඩක් විස්තර ඇතුළත් වීඩියෝ එකක් කරා. ඉතින් මේ වීඩියෝ එකකින් පස්සේ ගොඩක් දෙනෙක් කමෙන්ට් කරලා ගොඩක් ප්‍රශ්න මගෙන් අහලා තිබ්බා. ඉතින් ඒ හින්දා හිතුවා මේ අපේ ලංකාවේ සහ ගොඩක් වෙලාවට සමාජයේ තියෙන දුර්මත තියෙනවා මේ දේවල් හරිද වැරදිද මොකක්ද ඇත්ත මොකක්ද නැත්ත කියන දේ හරියට දැනගන්න වීඩියෝ එකක් කරන්න ඕනේ කියලා. එහෙනම් ගිහිල්ලා බලමු මොනවද මේ විස්තර කියලා. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන දුර්මතයක් තමයි මෙන්න මේ පීරියඩ් හැදුනම නාන්න එපා කියන එක. මොකද ගොඩක් දෙනෙක් අම්මලා ආච්චිලා ගොඩක් අපිට කියන්නේ පීරියඩ් හැදෙනකොට නාන්න එපා පීරියඩ් එක නවතී කියලා. ඉතින් මම ඒක සර්ච් කරලා බැලුවහම ඇත්තටම ඒ කතාවේ දුර්මතයක් තියෙන්නේ. මොකද ගොඩක් වෙලා අපිට උණු වතුරෙන් ඒ දවස්වල නානකොට අපේ ඇඟේ ඇති වෙන පුළුවන් ක්‍රෑම්ස් ප්‍රමාණය අඩු වෙනවා කියලා තමයි තියෙන්නේ. ඉතින් මේක මම පර්සනලි අත්හදා බලලා තියෙන ඇත්තටම ගොඩක් ඒ දවස්වල ටිකක් මද උණුසුම් වතුරෙන් නානකොට එහෙම ඇඟ රිදෙන එක ක්‍රෑම්ස් ඇති වෙන එක වගේ ගොඩාක් අඩු වෙනවා. ඉතින් ඒක නිසා ඔයගොල්ලන්ට ඒක ගැටලුකාරී තත්ත්වයක් වෙලා තිබ්බනම් මම හිතනවා ඒ ගැටලුවට දැන් විසඳුමක් ලැබුණා කියලා. දෙවැනි මතය තමයි ගොඩක් වෙලාවට කියනවා පීරියඩ් එක හැදුනම චොක්ලට් කන එක හොඳයි කියලා. මේක ඇත්තද නැත්තද කියලා ගොඩක් දෙනෙක් අහලා තිබ්බා. ඇත්තටම චොක්ලට් කන එක හොඳයි. මොකද හේතුව චොක්ලට් කියන්නේ මිල්ක් චොක්ලට් වගේ දේවල් නෙමෙයි ඩාර්ක් චොක්ලට් කන්න කියලා තමයි කියන්නේ. කියන්නේ චොක්ලට් පර්සන්ටේජ් එක වැඩි චොක්ලට්ස්. ගොඩක් වෙලාවට චොක්ලට් වල තියෙනවා මැග්නීසියම්. ඉතින් මැග්නීසියම් අපිට උදව් වෙනවා අපේ ඇඟේ තියෙන ක්‍රෑම්ස් අඩු කරන්න. ඒත් එක්කම අපේ හැපි මෝඩ්ස් ඇක්ටිවේට් කරන හෝමෝන් එක වැඩියෙන් නිෂ්පාදනය කරන්න මෙන්න මේ මගින් උදව් වෙනවා. ඉතින් එතකොට ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍යයෙන් පීරියඩ් එක හැදුනම කාන්තාව ගොඩක් දෙනෙක් ඉක්මනටම කේන්ති යනවා. ඒ වගේ මූඩ් ස්විංග්ස් එනවා. ඉතින් අන්න ඒ දේවල් පවා ටිකක් පාලනය කරගැනීමේ හැකියාව තියෙනවා. ඒ දවස්වල ටිකක් වැඩිපුර චොක්ලට් සහිත නැත්නම් ඩාර්ක් චොක්ලට් පර්සන්ටේජ් එක හොඳට තියෙන චොක්ලට්ස් අපි කෑවොත් ඉතින් ඔයගොල්ලෝ දන්නවා සාමාන්‍ය ඇක්නි කියන දේ ඇති වෙනවා මෙන්න මේ පීරියඩ් හැදෙනකොට. ඉතින් ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් ඇත්තටම මේක පීරියඩ් එන කාලේට එන දෙයක්ද නැත්නම් සාමාන්‍යයෙන් ඇති වෙන දෙයක්ද මොකක්ද කියන එක. ඇත්තටම අපිට පීරියඩ් එක හැදෙනකොට අපේ ඇඟේ ප්‍රොජෙස්ටරෝන් කියන හෝමෝන් එක නිෂ්පාදනය වැඩි. එතකොට අපේ ඇඟේ සීබම් ඔයිල් එක නිෂ්පාදනය වෙනවා වැඩි වෙනවා. ඉතින් මේ හේතු කාරණා දෙකම එක්ක අපේ හැම අපි හරියට මේන්ටේන් කරලා නැති වුණොත් ක්ලොග් පෝස් තිබ්බොත් අනිවාර්යෙන් ඇක්නි ඇතිවීමේ ප්‍රවණතාවය ටිකක් වැඩි. අන්න ඒ හින්දා තමයි සාමාන්‍යයෙන් අපිට පීරියඩ් හැදෙන කාලෙට අනිවාර්යෙන් ඇක්නි එකක් එනවා කියලා කියන්නේ. ඊළඟ එක ඇවිල්ලා ගොඩක් දෙනෙක්ට තියෙන ප්‍රශ්නයක් මෙන්න මේ පීරියඩ් එකේ සයිකල් එක දවස් කීයක්ද කියලා. සාමාන්‍ය පීරියඩ් සයිකල් එකක් දවස් 28ක් ප්ලස් ඕ මයිනස්. ඒ කියන්නේ 28ට වඩා දින 7ක් වැඩිපුර හෝ 28ට වඩා දින 7ක් අඩුවෙන් වගේ කාලයක් තුලදී මෙන්න මේ සර්කල් එක කම්ප්ලීට් වෙලා පීරියඩ් එක හැදෙන්න පුළුවන්. හරියටම දින 28න් හැදෙන්නේ නැහැ. ඉතින් එතකොට පොඩ්ඩක් දවස් 7ක් එහා මෙහා කලින් හැදුනත් පස්සේ හැදුනත් බය වෙන්න කාරණයක් නැහැ. සාමාන්‍යයෙන් ප්‍රෙග්නන්සි එකක් වෙන්න තියෙන අවකාශය තියෙන කෙනෙක් නම් දවස් 28 ඉවර වෙලා දවස් 7ක් බලන්න. ඒ දවස් 7ක් නැත්තම් ප්‍රෙග්නන්සි ස්ට්‍රිප් එකක් අරගෙන චෙක් කරන එක තමයි වඩාත් සුදුසු. ඉතින් සාමාන්‍යයෙන් ගොඩක් දෙනෙක් මේ කියන කතාවක්නේ පීරියඩ් එක හැදුනම ඒ ළඟ ඉන්න එක්කෙනාටත් ඒක බෝ වෙනවා කියලා. ඒ කියන්නේ ගෑනු දෙන්නෙක් එකතැන නිතර වැඩ කරනවා නම් ගොඩක් වෙලාවට එක්කෙනෙක්ට පීරියඩ් එක හැදුනම ඒ ළඟ ආසන්න දිනයකදී ඊළඟ එක්කෙනාටත් හැදෙනවා කියලා. ඉතින් ගොඩක් වෙලාවට ඒතර බෝ වීමක් සිද්ධ වෙනවද කියන එක ගොඩක් දෙනෙක්ට තියෙන මතයක්. ඉතින් මේ කතාවේ සත්‍යභාවයක් තියෙනවා. මොකද ඒක මම සර්ච් කරලා බැලුවාම ළඟ වැඩ කරන දෙන්නෙක්ගේ සාමාන්‍යයෙන් තියෙන ෆෙරෝමෝන්ස් පොඩ්ඩක් ඉන්ටරැක්ට් වෙනවා. ඉතින් එතකොට එක්කෙනෙක්ට පීරියඩ් එක හැදුනහම අනිත් එක්කෙනාටත් ඇත්තටම පීරියඩ් එක හැදීමේ අවකාශය තියෙනවා. ඉතින් මෙච්චර කාලයක් ඒක කුතුහලයෙන් හිටියනම් මේක ඇත්තද නැත්තද කියලා කතාව ඇත්ත.
දීලා පීරියඩ් එක හැදුනම සමහර අය ගොඩක් වර්ක් අවුට් කරන්න නැත්නම් ගෙදර දොරේ වැඩ කරන්න නැතුව පුළුවන් තරම් ඇඳක් කුට්ට වෙලාවෙ ඉන්න try කරනවා. මොකද ක්‍රෑම්ස් එනවා අමාරුයි කියලා. හැබැයි ඇත්තටම එහෙම ඉන්න තමයි ක්‍රෑම්ස් වැඩි වෙන්නේ. අර ටිකක් අපි වැඩ කරොතින් එහෙම ඇත්තටම මේ ක්‍රෑම්ප් එන ගතිය අඩුයි කියලා තමයි කියන්නේ. හේතුව අපේ ඇඟ තුලට ඇඟ තුල ඔක්සිජන් ගමනාගමනය හොඳ වෙනකොට මේ ක්‍රෑම්ස් ඇතිවීමේ අවකාශය අඩු වෙනවා කියලා තමයි තියෙන්නේ. මොකද අපි ගොඩක් වෙලාවට පුරුදු වෙලා තියෙන ක්‍රෑම්ස් එනකොට පොඩ්ඩක් ඉඳගෙන නැත්තම් දිගා වෙලා ඉන්න ක්‍රෑම්ස් එන එක අඩුයි කියලා. හැබැයි ඒක එහෙම නෙවෙයි. ඒක එහෙම ඉන්න ක්‍රෑම්ස් වැඩි වෙන එක පමණයි වෙන්නේ. අපි හොඳට ඒ දවස් වලටත් වර්ක් අවුට් කරනවා නම් ගෙදර දොරේ වැඩ කරනවා නම් ගොඩක් වෙලාවට අර ක්‍රෑම්ප් ඇතිවීමේ අවකාශය අඩු වෙනවා. ඉතින් මේ දවස්වල කොමඩු ආහාරයට ගැනීමත් ඉතාමත්ම හොඳයි. එක්කම වඩාත් සුදුසුයි මේ දවස්වලට ටිකක් බිත්තර ආහාරයට ගැනීම වැඩිපුර කරනවා නම්. ඉතින් මේ දේවල් වලින් ඕගොල්ලන්ට පුළුවන් ඕගොල්ලෝගේ ඇඟේ තියෙන අයන් ප්‍රමාණය වැඩි කරගන්න පුළුවන්, විටමින්ස් ප්‍රමාණය වැඩි වෙනකොට අර ක්ලම්ස් එන්නේ නැතුව අපේ බ්ලඩ් ෆ්ලෝ එක හොඳින් ක්‍රියාකාරී වෙනකොට අපිට ක්‍රෑම්ස් එන්නේ නැතුවම මේ පීරියඩ් කාලෙදි ජීවත් වීමේ හැකියාව තියෙනවා. ඉතින් මම හිතනවා මේ වීඩියෝ එකෙන් ඔයගොල්ලෝ ගොඩක් දේවල් දැනුවත් වෙන්න ඇති. ඒත් එක්කම අලුත් දෙයක් ඉගෙන ගන්න ඇති කියලා හිතනවා. එහෙනම් අලුත් වීඩියෝ එකකින් ඉක්මනටම හම්බෙමු. බයි.